පුරාවටම අපිට සාමය ආරක්ෂා කරමින් ප්‍රධාන මාර්ගයේ සිට මේ ස්ථානයට පිරිස හසුරුවමින් කටයුතු කරන වාරියපොළ පොලිසියේ පොලිස් ස්ථානාධිපතිතුමන් ඇතුළු සමස්ත නිලධාරීන් මේ මොහොතේදී බොහොම ගෞරව අභිමානයෙන් අපි සිහිපත් කරනවා. ඔවුනුත් තමන්ගේ රාජකාරිය යුතුකම වගකීමක් සේ ඉටු කරනවා. ඉතින් අපි යළිත් මතක් කරනවා ආහාර භාරව කටයුතු කරන එම මහත්මාට හැකි ඉක්මනින් ඔබට මේ හඬ ඇහෙනවා නම් එම ආහාර ලබා දෙන විශේෂයෙන්ම අපේ දානශාලාවේ දොරගුළු ඉක්මනින්ම අපිට විවෘත කර දෙන්න. මෙය ඉතා කඩිනමින් කළ යුතු දෙයක්. ඒ නිසා ඔබට මේ හඬ ඇසෙනවා නම් ඉතා කඩිනමින් ඇවිල්ලා එම දානශාලාවේ දොරගුළු විවෘත කර දෙන ලෙස අපි එම කටයුත්ත භාරව කටයුතු කරන එම මහත්මාට බොහොම ගෞරවයෙන් යුතුව සිහිපත් කරනවා. එමනම් වාරියපොළ පොසොන් උදානය තොරණ සහ සැණකෙළිය ජූනි මාසේ 10 වෙනිදා තමයි නිමාවට පත්වන්නේ. එමනම් අපි ඔබට ආදරයෙන් සෙනෙහසින් යුතුව ඒ පිළිබඳව සිහිපත් කරනවා. ඉතින් මෙම විහාරස්ථානයට ඇතුල් වන ප්‍රධාන දොරටුව අභියසේදී ඔබට පුළුවන් මිස්ටර් මැජික් ඉදිරිපත් කරන මැජික් සංදර්ශනය දැක බලා ගන්නට. මේ මැජික් සංදර්ශනය දැක බලා ගන්නට අපි ඔබට ආදරයෙන් යුතුව ආරාධනා කරනවා. ඒ වගේම ඔබගේ හෙට දවස අනාගතය මේ සියල්ල අද දවස සියල්ල AI තාක්ෂණයෙන් දැක බලා ගන්නට ඔබට අවස්ථාව මේ විහාරස්ථානයේදී.